තාක්ෂණය නැත හැමන ඔයාව iPhone කියලා පිළිගන්නවා smaxtech එකේ තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම මේ වීඩියෝ එකට අරගෙනලා තියෙන්නේ ටිකක් අඩු මුදලකට. ඒ වගේම තමයි ටිකක් හොඳ ඩිස්ප්ලේ එකක් ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන හොඳ ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ගොඩක් හොඳ ස්මාර්ට් වොච් එකක්. ඉතින් ඔයා මේ වගේ ප්‍රයිස් එකකට කියන්නේ රුපියල් 10000කට අඩුවෙන් ඒ කියන්නේ රුපියල් 5000කට 6000කට වගේ ආසන්න මුදලකට ඔයා ස්මාර්ට් වොච් එකක් හෙවුවනම් ඔයාට තමයි අද මම මේ වීඩියෝ එක අරගෙනලා තියෙන්නේ. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ T900 Ultra කියන මෙන්න මේ Apple clone watch එක ගැන. ඉතින් මේ watch එක unboxing වීඩියෝ එකක් නෙමෙයි. මොකද මම මේ watch එක අරගෙන මේකට ටික දවසක් යනවා ආසන්න වශයෙන් දවස් 3කට විතර වෙනවා මේ වීඩියෝ එක කරන වෙලාව වෙනකොට. ඉතින් මම මේ watch එක අරගෙන ඊට පස්සේ watch එක ටික පාවිච්චි කරලා බලලා තමයි ඔයාට මම මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් මොකද වීඩියෝ එක කරන්න කලින් මේ watch එක හොඳයිද එහෙම නැත්නම් මේ device එක හොඳයිද නරකයිද කියලා මම ටිකක් ටෙස්ට් කරලා බලන්න ඕන නිසා තමයි මම watch එක අරගෙන පොඩි කාලයක් ගත්ත වීඩියෝ එක කරන්න කලින්. කොහොමවත් මේ ටික දවසට ඇත්තටම ගොඩක් හොඳ ෆීල් වෙච්ච watch එකක් තමයි මේ T900 Ultra කියලා කියන්නේ. ඉතින් මේකෙම T800 series එකකුත් වෙනවා. Ultra සහ ඉතින් Pro series එකක් වෙනම වෙනවා. මේකෙත් තියෙනවා T900 එකේ Pro කියලා වෙනම series එකක් එනවා. කොහොමවත් මං ගාව තියෙන Ultra එක T900 Ultra කියන ස්මාර්ට් watch එක. ඉතින් මේකේ මිල ගණන් සහ මේක මිලදී ගන්න ඕනේ කොහොමද සහ මිලදී ගන්න link එකක් එම මම පහළ description එකේ දාලා දෙනවා. ඔයා පොඩ්ඩක් ඒක check කරලා බලන්න. ඉතින් අපි watch එක පැත්තට හැරුණොත් මේ watch එකේ ප්‍රධානම අපිට highlight වෙලාම පේන්නේ මේකේ ටිකක් ලොකෝ ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඉතින් මේක අඟල් 2.09ක ඉන්ෆිනිට් ඩිස්ප්ලේ එකක් කියලා තමයි මේගොල්ලෝ කියලා තියෙන්නේ. ඉතින් බොක්ස් එක පැත්තට යන ටික දිග බොක්ස් එක තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. බොක්ස් එක ඉස්සරහම අපිට බලා ගන්න පුළුවන් T900 Ultra big කියලා සඳහන් කරලා තියෙන ඊට අමතරව wireless charging එකක ෆොටෝ එකක් එක්ක අපේ watch එකේ ෆොටෝ එකක් එහෙම නැත්නම් image එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ screen size එක 2.09 ක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් බොක්ස් එකේ නම් දෙපැත්තම ඊට ගහලා තියෙනවා බලා ගන්න පුළුවන්. T900 Ultra කියලා ඉතින් මේ වුණාට මං ගාව තියෙන්නේ space gray aluminium case එකක් එක්ක එන smart watch එක. ඉතින් මේක 49mm casing එකේ තමයි එන්නේ. ඒකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක වල case එකේ colors කිහිපයකින් මිලදී ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මට ලංකාව ඇතුළතදී මේක මං ගාව මේ තියෙන space gray aluminium frame එකත් එක්ක එන එහෙම නැත්නම් casing එකත් එක්ක එන smart watch එක මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක black color එකක් එන smart watch series එකකුත් තියෙනවා. ඒක ඔය කැමැත්තක් එහෙම නැත්නම් choice එකත් එක්ක ඔයාලා ඒක මිලදී ගන්න පුළුවන්. ඉතින් බොක්ස් එක ඇතුළේ අපිට watch එක සහ ඒ වගේම straps ඒ වගේම wireless charging cable එක බලා ගන්න පුළුවන්. මේක USB ඕනම adapter එකකට එහෙම නැත්නම් ඔයගේ laptop එකකට වගේ plug කරලා පහසුවෙන්ම ඔයගේ watch එක wireless විදිහට charge කරගන්න පුළුවන්. ඉතින් මේක වෙනම charging port එකක් අපිට බලා ගන්න වෙන්නේ නැහැ අපේ මේ smart watch එකේ. ඉතින් මේක wireless විදිහට තමයි ඔයාලා charge කරගන්නම පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව මේ watch එකේ අපිට paperworks බලා ගන්න පුළුවන් මේ box එක ඇතුළේම තියෙනවා. ඉතින් අපේ watch එක පැත්තට හැරුණොත් ඔයාලා බලන්න පුළුවන් ටික ලස්සන design එකකින් එන watch එකක් තමයි තියෙන්නේ. මේකේ straps එක ටිකක් හොඳ quality එකකින් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේ watch එකේ මේ watch එක කියන්නේ මේක Apple clone watch එකක් නේ. ඉතින් මේ clone watch එක T900 Ultra එකේ වෙනත් copies එනවා. ඒ කියන්නේ විවිධ copies එනවා. ඒ වගේ internal storage එකක් නැහැ. ඒ වගේ මේකේ මේ ස්මාර්ට් වොච් එක කියන්නේ T900 Ultra ස්මාර්ට් වොච් එකේ ඔරිජිනල් එකේ අපිට ඉන්බිල්ට් ගේම් එකක් එනවා. පොඩි මිනි ගේම් එකක් වගේ එකක් එනවා. අන්න ඒ විදිහට මිනි ගේම් එකක්. එහෙම නැත්නම් ඉන්බිල්ට් ගේම් එකක් මේ වොච් එකේ කොපීස් වල අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් තමයි මේ වොච් එකේ ඔරිජිනල් එක සහ කොපි එක හොයා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේකත් Apple clone watch එකක් මතක තියාගන්න. Apple watch එකක් නෙමෙයි. ඉතින් වොච් එක පැත්තට හැරෙමු පොඩ්ඩක් වඩා බලා ගන්න පුළුවන්. මේක අපිට buttons සහ ports ගැන කතා කරොත් මේක අපිට ප්‍රධාන වශයෙන්ම දකුණු පැත්ත අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේක ස්ක්‍රෝල් කරන්න පුළුවන් සහ පුෂ් කරන්න පුළුවන් බටන් එකක්. ඒක ඔයාලා බලා ගන්න සර්කල් එක නැත්නම් රවුමක් විතර බලා ගන්න පුළුවන්. ඊට අමතරව පහලෙන් අපිට පවර් බටන් එක තියෙනවා. ඉතින් දකුණු පැත්තෙන් අපිට ස්පීකර්ස් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ මයික්‍රොෆෝන් එකත් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේකේ අපිට තවත් එක්ස්ට්‍රා බටන් එකක් තියලා තියෙනවා. මේකනොත් අපිට මේ watch එක on කරගන්න. ඊට පස්සේ මේකේ තියෙන තවත් ඔප්ෂන් ටිකකට යන්න මේ බටන් එක අපිට යූස් කරන්න පුළුවන්. ඊට අමතරව මේ ස්ක්‍රෝල් බටන් එක වල යූස් කරලා ඔයාලට පුළුවන් මේ විදිහට මේ ස්ක්‍රෝල් බටන් එක ස්ක්‍රෝල් කරලා එක පැති වලට ඔයාලට පුළුවන් මේ watch එකේ watch face එක වෙනස් කරගන්න. ඉතින් මෙන්න මේ ස්ක්‍රෝල් කරන බටන් එක එකපාරක් ප්‍රෙස් කරපුවාම ඔයාලට මේකේ මෙනු එකට යන්න පුළුවන්. ඉතින් මෙනු ඩිසයින් එක එහෙම නැත්නම් මෙනු ස්ටයිල් එක අපිට ඉනිබිල්ට් එන්නේ එහෙම නැත්නම් ඩිෆෝල්ට් එන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට පුළුවන් මේකේ මෙනු ස්ටයිල් වලට ගිහිල්ලා මේකේ ස්ටයිල්ස් 6ක් තියෙනවා. අපිට කැමති ස්ටයිල් එකක් දාලා මේක පාවිච්චි කරගන්න පුළුවන්. ඊට අමතරව watch එකේ ටිකක් පහළට ආවොත් අපිට බලා ගන්න එහෙම නැත්නම් පිටිපස්සේ පැත්ත ආවොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ තියෙන sensors ටික. මේකෙන් තමයි heart beat එක වගේ දේවල් මැනගන්න පුළුවන්කම තියෙනවනේ මේ watch එක පාවිච්චි කරලා. හැබැයි මේකේ මේ වගේ මුද්‍රකට එන මෙන්න මේ වගේ watch එක මෙන්න මේ sensors වල දෙන result එක ගැන තියෙන accuracy එහෙම නැත්නම් නිර්වද්‍යතාව ගැන ගොඩක් විශ්වාස කරන්න එපා. ඒකත් පොඩක් මතක තියාගන්න. ඒ වගේ මේ watch එක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට නිකන් ඒ අකුරක තියෙන app එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ඇතුළට ගිහපුවම අපිට QR code එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ QR code එක ඔයාගේ smartphone එකෙන් ස්කෑන් කරලා
ඔයාලා පුළුවන් මේ watch එක වගේ ස්මාර්ට් ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරන්න ඕනේ app එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක iPhone එකක් වෙන්න පුළුවන් නැත්නම් Android ෆෝන් එකක් වෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ QR code එක යාට ස්කෑන් කරලා ඔයාගේ iPhone එකට හරි Android ෆෝන් එකට හරි මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Huawei ෆෝන් එක නම් තියෙන්නේ ඔයාලට පුළුවන් වෙනම මේකේ APK ෆයිල් එකක් විදිහට වුණා මේ app එකේ එන watch එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් app එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ස්ට්‍රැප්ස් දෙකකින් කතා කරොත් මේකේ අපිට කලර්ස් කිහිපයක් බලා ගන්න පුළුවන්. මං ගාව තියෙන්නේ orange කලර් එකකින් මේ වගේ මේකේ black කලර් සහ grey කලර් එහෙම නැත්නම් අලු පාටිනුත් ඔයාලට මෙලිදී ගන්න පුළුවන්. ඇත්තටම මම මේ ඩිසයින් එකක් ගොඩක්ම කැමති මේ ස්ට්‍රැප්ස් වල තියෙන. ඒ වගේ තමයි මේ watch එකේ QR code එක ස්කෑන් කරලා ඔයාලට පුළුවන් Google Play Store එකෙන් මම අර කලින් කිව්ව විදිහට මේ app එකේ application එක ෆෝන් එකට install කරගන්න. ඒ application එක ඇතුළේ ඔයාලට ගියාට පස්සේ ඔයාලට පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට මෙන්න මේ watch එකේ watch face එකේ කියන්නේ මේ watch එකේ අපිට වෙලාව බලන්න පුළුවන් විදිහට මේ තියෙන ලස්සන designs අන්නේ designs අපිට වෙනස් කරගන්න. එහෙම නැත්නම් අලුත් theme download කරලා මේ watch එකට install කරගන්න පුළුවන් අපේ smartphone එක පාවිච්චි කරලා. ඊට අමතරව ඔයාලට පුළුවන් මෙන්න මේ තියෙන customize කරන්න මෙන්න මේ තියෙන watch faces ඔයාගේ ෆොටෝයක් උනත් background එකට දාලා අන්න ඒ විදිහට පොඩ්ඩක් customize කරන්න පුළුවන්. ඔයා මේ watch එක ගන්නව නම් අරගෙන පොඩ්ඩක් මේ app එක try කරලා බලන්න. අනිවාර්යයෙන් මේ app එක කනෙක්ට් කරගන්න. මොකද මේ watch එකෙන් හරියටම වැඩ ගන්නව නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ phone එකත් එක්ක මේ watch එක කනෙක්ට් කරන් තියාගන්න ඕනේ. මොකද මේ watch එකට අපිට SIM card එකක් එහෙම දාන්න බෑ. ඒ නිසා ඔයාගේ watch එකත් phone එකත් එක්ක Bluetooth හරහා කනෙක්ට් වෙලා තිබුණොත් විතරයි මේකෙදී ඔයාලට calls වගේ දේවල් මේ watch එක පාවිච්චි කරලා answer ගන්න සහ මේකෙන් අරගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් call ගන්න එක ගැන කතා කරපු නිසා මම කියන්නම් මේකේ අපිට තවත් ඔයාලට පුළුවන් මේ app එකත් එක්ක ඔයාගේ phone එකත් එක්ක මේ watch එක කනෙක්ට් කරගත්තට පස්සේ සම්පූර්ණයෙන් මේ watch එකෙන් ඔයාගේ phone එක වගේම ඔයාගේ phone එකෙන් මේ watch එකත් control කරන්න. උදාහරණයක් විදිහට ඔයාගේ phone එකේ කැමරාව open කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ watch එක හරහා කැමරාවක් තියෙන ෆොටෝ එකක් හෝ වීඩියෝ එකක් capture කරගන්න. දුර ඉඳන්ම ඒ වගේම තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙන මියුසික් එකක් ප්ලේ කරන්නත් මේ watch එක හරහා වඩ පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ තියෙන contacts ටික බලා ගන්න. ඊට අමතරව ඔයාලට එන calls answer කරන්න සහ ඔයාලට ඕන එක හදිස්සියෙන් call එකක් ඔයාලා මේ watch එක පාවිච්චි කරලා dial කරගන්න. ඒ වගේම ඔයාගේ Facebook WhatsApp වගේ notification බලා ගන්නත් මේ watch එක වඩ use කරන්න පුළුවන්. watch එකේ design එක පැත්තට හැරුණොත් මේක Apple clone watch එකක්. ඒ නිසා ඒ විදිහම මේක බලා ගන්න පුළුවන්කම තියෙනවා. පොඩ්ඩක් මේ බටන් එක කියන්නේ scroll කරන බටන් එකේ පොඩි loose ගතියක් තියෙනවා. ඒක මේ price එකත් එක්ක ඇත්තටම ලොකෝට කෙයා කරන්න ඕනේ දෙයක් නෙමෙයි. මොකද ඒකේ බටන් එක අපිට පුෂ් කරන්නේ වගේ ප්‍රශ්න එන්නේ නැහැ. ඒ වගේ මේකේ ෆ්‍රේම් එක කියන්නේ කේසින් එක ඇලුමිනියම් වලින් හදලා තියෙන නිසා ගොඩක් හොඳ ප්‍රීමියම් ලුක් එකක් මේ watch එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඩිස්ප්ලේ එක එහෙම නැත්නම් ස්ක්‍රීන් එක හොඳ කලර් ඇකියුරසි එකක් තියෙන නිසා ඒ වගේම මේකේ සෙටින්ග්ස් වලින් ඔයාලට මේකේ brightness level එකත් control කරන්න පුළුවන් නිසා ඔයාලට outdoor මේක use කරනකොට ගොඩක් හොඳ quality එකකින් මේකේ තියෙන details බලා ගැනීමේ හැකියාව තියෙනවා. මේකේ මේ watch එකේ තියෙන brightness level එකත් එක්ක මේකේ තියෙන LCD panel එක ඒක පොඩ්ඩක් මතක තියාගන්න. මේකේ LED panel එකක් තියෙන display එකක් නෙමෙයි තියෙන්නේ. LED panel එකක් තිබුණා මීට වඩා හොඳ accuracy බලා ගන්න පුළුවන්. හැබැයි මේ price point එකත් එක්ක LED panel එකක් ආපු නැති කියන ලොකු එහෙම ආපු නැති කියන එච්චර ලොකු අවුලක් නැහැ. මොකද මේක රුපියල් 6000කට 7000 වගේ මිලදී ගන්න පුළුවන් මේ වෙනකොට ලංකාවේ. ඒ වගේ මම මිලදී ගන්න වෙලාවෙත් මේක discount එකක් තිබ්බ දාලාස් එකේ. මම පහළ description එකේ links දාලා තියෙනවා. පොඩ්ඩක් ඒවා check කරලා බලන්න. මේ දවස්වල ඒගොල්ලෝගේ පොඩි මේ watch වල තවත් බාන්න කිහිපයකටම ඩිස්කවුන්ට් යනවා. සමහරවිට ඔයාලට ඩිස්කවුන්ට් එකක් වෙරලා තියෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම එහෙම ඩිස්කවුන්ට් එකක් වෙලා තිබ්බ මේ watch එකක් ගන්න බලාපොරොත්තු වෙකින් ඕන. ඒ ඩිස්කවුන්ට් එකක් තියෙන වෙලාවම අරගන්න. මොකද ගොඩක් අඩුවෙන් මුදල ගන්න මිලදී ගන්න පුළුවන් මේ watch එක. ඉතින් watch එක ගැන පොඩ්ඩක් කතා කරන්න තියෙන මේ දේ ටික තමයි. ඇත්තටම ගොඩක් හොඳ ප්‍රීමියම් ලුක් එකක් තියෙන ලස්සන ඩිසයින් එකක් එක්කෙන watch එකක්. කියන තන ලොකු වැරද්දක් නැහැ ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක. ඉතින් මම මේ watch එක ගන්න මම කියන මේක දවස් 3ක් විතර කාලයක් වෙන්නේ කියන මේ watch එක මිලදී අරගෙන. ඉතින් සමහරවිට මේ watch එක පාවිච්චි කරන කෙනෙක් වෙන්න පුළුවන් ඔයත්. ඒ වගේම තමයි පොඩ්ඩක් මතක තියාගන්න මේ watch එක මිලදී ගන්නකොට මේකෙත් මම කිව්ව විදිහට copies එනවා. ඒ නිසා පොඩ්ඩක් මේක check කරලා බලන්න. මෙන්න මේ විදිහට ඔයාලට setting මෙන්න මේ menu වලට ගිහිල්ලා මේක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට game එකක් තියෙනවා. පොඩ්ඩක් අන්න fight කරන game එකක්. අන්නේ game එක මේකේ තියෙනවා කියලා බලන්න inbuilt ඇවිල්ලා මේ game එක ඔයාලට තියෙනවා. ඔයාලා පොඩ්ඩක් ඒක තහවුරු කරගන්න පුළුවන්. ඔයාගේ watch එක original watch එකක් කියලා clone එකක් වුණා. මේකෙත් එනවා copies. අන්නේ copies වල inbuilt storage option එකක් එන්නේ නැහැ. මේ OS එක ඇරෙන්න වෙනම storage එකක් එන්නේ. මේ 200 වගේ storage තමයි එන්නේ. අන්න ඒ නිසා ගොඩක් වෙලාවට මේ inbuilt එන game එක බලා ගන්න හම්බෙන්නේ. ඊට අමතරව මේක වල කැල්ල එකක් බලා ගන්න පුළුවන්. ඊට වගේම වගේ steps ගන්න මේ වගේ ගොඩක් details මේක බලා ගන්න පුළුවන්. පොඩ්ඩක් මේ watch එක ගන්න නම් අරගෙන බලන්න. ඇත්තටම ගොඩක් හොඳ watch එකක්. ගෙවන මුදලත් එක බලනකොට හරි. ඉතින් watch එක ගැන කියන්න තියෙන්නේ මේ ටික තමයි. ඉතින් මේනට මේ watch එක පාවිච්චි කරනවා නම් සහ මේ watch එක මෙලී ගන්න හිතන් ඉන්නවා නම් ඔයාලා පුළුවන් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ ඇවිල්ලා කමෙන්ට් එකක් දාලා මේ watch එක ගැන අනිත් කටට දැනගන්න. ඔයාගේ අදහස් ෂෙයා කරගන්න සහ ඔයාගේ මේ watch එකේ තියෙන එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඒ දේවල් ෂෙයා කරගන්න. watch එකේ හොඳ නරක මම තවත් ඉස්සර මේ watch එක යූස් කරලා
ඔයාලට කමියුනිටි පෝස්ට් එකක් කරා ඒ ගැන අප්ඩේට් එකක් දෙන්න. පොඩක් ඒ නිසා අපේ channel subscribe කරලා පොඩක් ටච් එකේ ඉන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මොකද තියෙන්නේ මෙන්න මේ T900 Ultra කියන ස්මාර්ට් වොච් එක ගැන. ඉතින් මේකෙම තවත් තියෙනවා T800 Ultra කියලා වොච් එකක්. ඉතින් ඒ වොච් එක මීට වඩා ටිකක් ඩිස්ප්ලේ එකක් තියෙන පොඩි සහ ස්පෙසිෆිකේෂන් ටුට්ටක් විතර අඩුයි මේකට වඩා. ඉතින් ඒ වොච් එක මීටත් වඩා මිල අඩුවෙන් වල මිලදී ගන්න පුළුවන්. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ T900 එකට යන්න කියලා. මොකද මේකේ ටිකක් large display එකක් තියෙනවා සහ මේක smoothly වැඩ කරන්න පුළුවන්. අන්න ඒ නිසා T900 එක තමයි මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. සහ මේක 2023 අවුරුද්දේ අලුතෙන් ආපු සීරීස් එකක්. එහෙම නැත්නම් වොච් එකක්. ඒ නිසා මම ඔයාලට රෙකමන්ඩ් කරනවා මේ වොච් එක. පහළ description එකේ links දෙනවා. කැමති නම් ඕගොල්ලන්ට පුළුවන් ගිහිල්ලා check කරලා බලලා අරගන්න. customer review හොඳට තියෙන seller කෙනෙක්ගේ link එක තමයි මම පහළ description එකේ දාලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මොකද තියෙන්නේ T900 Ultra smart watch එක ගැන. අනිවාර්යෙන්ම ඔයාලගේ අදහසක් මම බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන්ම පහළ comment section එකේ. ඒ වගේම තමයි watch එක හොඳයි නම් එහෙම නැත්නම් වීඩියෝ එක හොඳයි නම් අපේ content හොඳයි කියලා හිතනවා. ඔයාලට පුළුවන් වීඩියෝ පහ තියෙන like button එක press කරලා අපේ channel එකට එහෙම නැත්නම් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම තමයි ඔයගේ යාළුවෝ ඉන්නවනම් මේ වගේ smart watch එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙන. ඒ වගේ මේ tech gadgets ගැන හොයන කට්ටිය ඉන්නවනම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ link එක ඔයාගේ WhatsApp හරහා ඕනම යාළුවෝ කරේ අතර share කරගන්න. ඒකම පොඩි ඉල්ලීමක් කරන්න තියෙනවා. අපේ වීඩියෝස් ගොඩක් අට රීච් වෙන අඩු මට්ටමක් තියෙනවා. ගොඩක් හොඳ වීඩියෝස් හැදුවා. ඒ නිසා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ link එක ඔයාගේ WhatsApp status වගේ දාලා අපිට පොඩි support එකක් දෙන්න. ඒ වගේම මම පහළ description අපේ social media links අනිවාර්යයෙන්ම දාලා තියන්න. ඔයාලට පුළුවන් ඒවන ගිහලා අපිව like කරලා follow කරලා එකතු වෙන්න. ඒ වගේම ඔයාලට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ හරහාත් අපිට යොමු කරන්න. ඒ වගේම Telegram group එකක් තියෙනවා Airdrop ගැන කරනවා. ඒකේ link එකත් මම පහළ description එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම මේකත් එකක් join වෙලා ඉන්න. අමතර ආදායමක් වඩා උපයා ගන්න කැමති කෙනෙක් ඉන්නවනම්. ඒ වගේම channel එක හොඳයි නම් channel එක subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා. මේ වගේ smart watch ඒ වගේම smart phone ගැන මම ඉස්සරහ ගොඩක් videos අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. සහ මීට කලින් මම videos ඒ ගැන අරගෙන ඉලා තියෙනවා. ඉතින් මේ videos ගැන ඔයා බලන්න කැමති කෙනෙක් නම් එහෙම නැත්නම් ඒවට interest කරනවා නම් ඒ වගේ videos වලට එහෙම නැත්නම් smart watch වලට smart phone වල වගේ interest කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලා ගොඩක් වැදගත් වේවි ඒක ඉස්සරහට. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ හැම වෙලාවෙම ගිහලා නගොල්ල හැමෝටම සුබ දවසක්.